හෙලෝ ගයිස්, සාදරයෙන් පිළිගන්නවා බිනූ ජෙනරික්ස් චැනල් එකට. ඉතින් මං අද කියන්න යන්නේ කොහොමද AliExpress එකේ තියෙන වැඩක් නැති ඩේටා ඩිලීට් කරලා කොහොමද AliExpress app එක ෆාස්ට් කරගන්නේ කියලා. ඉතින් අපි යන් අද වීඩියෝ එකට. හරි ගයිස්, ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම AliExpress app එක ඕපන් කරගන්න. හරි. ඉතින් ඔයගොල්ලෝ යන්න මෙතන account කියන එකට. එතනින් ගයිස් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන settings කියලා ලකුණු උඩම තියෙනවා. උඩම දකුණු අත පැත්තේ. අන්න ඒක ක්ලික් කරලා ගයිස්. ඔයගොල්ලන්ට පේනවා ඇති තුන්වෙනි කොටසේ තුන්වෙනිට තියෙන clear cache කියලා. අන්න ඒක ක්ලික් කරන්න. දැන් නම් ගයිස් මගේ MB දෙකයි ක්ලියර් වුණේ. ඉතින් ගයිස් මම මේ කලින් කරලා තිබ්බේ දෙතුන් පාරක්ම. ඉතින් ඔයගොල්ලෝ ගොඩ ඔයගොල්ලෝ පළවෙනි සැරේට කරනවා නම් MB 500ක් විතර ක්ලියර් වෙනවා. ඉතින් මේ විදියට කරලා ඔයගොල්ලන්ට AliExpress app එක ෆාස්ට් කරගන්න. ඉතින් ගයිස් මේ වගේ පුංචි ටිප්ස් ඔයගොල්ලෝ දැනගන්න අනිවාර්යෙන් මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් ගයිස් අපි ගියා.